Hello girls and boys, ඉතින් ආදරෙන් පිළිගන්නවා ඉතින් මනුස්ස වැඩි. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ මේ සුපිරිම Free Fire event set එකක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන ඉතින් channel එක subscribe කරලා bell icon all කරලා තියාගන්න. එන වීඩියෝ ළඟටම ගෙන්න ගන්න. ඉතින් channel එක subscribe කරලා මේ like එකක් comment එකක් දාන්න. ඉතින් හරි, ඉතින් අපිට ඉතින් මුලින්ම බලා ගන්න පුළුවන් ඉතින් සුපිරිම ඇනිමේ එකක් එනවා. ඉතින් ජුජුත්සු කයිසන් වගේ. ඉතින් මේ ඇනිමේ එක නම ගින් තමා. ඒ වගේ ඉතින් ඇනිමේ එකක්. ඉතින් ඒකෙන් ඉතින් හරියම කන්ෆර්ම් ඩේට් නම් නෑ. ඉතින් කොහොම හරි ඉතින් මේ ඉවෙන්ට් එක සුපිරි. ඉතින් ඔය වගේ ඉතින් බන්ඩල් සෙට් එකක් තමයි ඉතින් ගේම් එකට එන්න තියෙන්නේ. ඉතින් ටොප් අප් කරලා ඉතින් ගන්න සෙට් එක ඉතින් ටොප් අප් කරලා මේ තියාගන්න. ඉතින් ඒ ඉවෙන්ට් එකත් ආවොත් ඉතින් කම්ප්ලීට් කරලා දාන්න. ඉතින් හරි, ඉතින් අපි ඉතින් ඊළඟ ඉවෙන්ට් එකට යමු. ඉතින් ඊළඟ ඉවෙන්ට් එකට යන්න කලින් කියන ඉතින් channel එක subscribe කරලා bell icon all කරලා තියාගන්න. ඉතින් අපි Delicioso. කියන වීඩියෝ ළඟටම ගෙන්නවා දාන්න. හරි, ඉතින් යාළුවනේ ඉතින් ඊළඟට එන්නේ තියෙන්නේ මොකද්ද කියලා ඉතින් අපි ගිහින් බලමු. ඉතින් හරි, ඉතින් අපිට ඉතින් ඊළඟට එන්න තියෙන ඉතින් එක විදියට ඉතින් අපිට බලා ගන්න පුළුවන් ඉමෝට් එක. ඉතින් මේ ඉමෝට් එක නම් ඉතින් පට්ට. ඉතින් අපිට ඉතින් ෆ්‍රී දෙන්නේ නැහැ. ඉතින් මේක අනිවාර්යෙන් අපිට ටොප් කරලා ඉතින් මේ ඉමෝට් එක ඉතින් එන දවසත් ඉතින් කන්ෆර්ම් වුණාම ඉතින් අනිවාර්යෙන් මං වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් චැනල් එකත් එක්ක ඉතින් දිගටම රැඳී සිටින්න කියලා ඉතින් කියනවා. ඉතින් හරි, එහෙනම් යාළුවනේ අපි ඊළඟට එන්න තියෙන ඉතින් මොකද්ද කියලා බලමු. ඉතින් ඊළඟටම මොන වගේ ඉවෙන්ට් එකක් දන්නේ නැහැ. ඉතින් කොහොමද කියලා බලමු. ඉතින් අපි ගිහිල්ලා හරි, ඉතින් අපිට ඔය විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් වැලන්ටයින් එකට ඉතින් සුපිරිම ඉමෝට් එකක් මේ සෙට් වෙන ඉමෝට් එකක් සහ කිට් එකක් මේල් ෆීමේල් විදිහට ඉතින් කිට් එකක් අපිට බන්ඩල් දෙකක් සෙට් වෙනවා. ඉතින් ඊළඟට ඉමෝට් එකක් හම්බ වෙනවා. ඉතින් ඔය විදිහට තමයි ඉතින් අපිට ඉමෝට් එක බලා ගන්න වෙන්නේ. ඉතින් ඩුවෝ ඉමෝට් එකක්. ඉතින් හරි, ඉතින් අපිට කලින් දීපු ඉමෝට් එකත් ඉතින් ඔය විදිහට මෙන්න තියෙනවා. ඉතින් හරියටම කන්ෆර්ම් ඩේට් හම්බුනම ඉතින් මේ ගේන්න ඉතින් වීඩියෝ එක. ඉතින් අනිවාර්යෙන් ඉතින් චැනල් එකත් එක්ක ඉන්න. ඉතින් හරි, ඉතින් ඊළඟට එන්න තියෙන්නේ මොකද්ද කියලා ඉතින් ඔයාලා හිතන්නේ. ඉතින් ඊළඟට එන්න ඉතින් ඔයාලා බලාගෙන හිටපු ඉවෙන්ට් එක ඉතින් පෙබරවාරි ඒවෝ වොලට් එක තමයි. ඉතින් හරි, ඉතින් පෙබරවාරි ඒවෝ වොලට් එක බලන්න යන්න කලින් ඉතින් කියන්න දෙයක් තියෙනවා. ඉතින් මං චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. ඉතින් අපි කියන වීඩියෝ ළඟටම ගෙන්න ගන්න. ඉතින් හරි, ඉතින් එහෙනම් ඉතින් අපි මේ වොලට් එක බලන්න යමු ඉතින් කොහොමද කියලා. හරි, ඉතින් යාළුවනේ ඉතින් අපිට ඔය විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ මාසේ ඒවෝ වොලට් එක ඉතින් A94 පැරපල් වගේ ඉතින් ගන්න ඒ විදිහට තමයි ඉතින් මේ මාසේ ඒ වොලට් එක තියෙන්නේ. ඉතින් දැන් මත් තමයි ඉතින් මේ පාර ඒ වොලට් එක ඉතින් අනිවාර්යයෙන් ටොප් අප් කරලා ඉතින් ඒ වොලට් එක ගන්න. හරි, ඉතින් යාළුවනේ ඉතින් ඕක තමයි ඉතින් අද වීඩියෝ එක. ඉතින් ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන් ඉතින් ටොප් අප් කරලා ඉතින් ඉවෙන්ට් සෙට් එක ඉතින් කම්ප්ලීට් කරන්න. ඉතින් හැක් කට්ටිය ඉතින් කම්ප්ලීට් කරන්න. හරි, ඉතින් තාත් වීඩියෝ එක ඉතින් සෙට් වෙමු. ඉතින් අදට ගිහින් එන්න කියලා ඉතින් හැදුවේ. ඉතින් අනිවාර්යෙන් චැනල් එක ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් ඕල් කරලා තියාගන්න. ඉතින් අපි ගේන වීඩියෝ ළඟටම ගෙන්නව ගන්න. හරි, ඉතින් අදට ගිහින් එන්නම් ඉතින් යාළුවනේ. ඉතින් තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු එහෙනම්. හරි, ඉතින් එහෙනම් ඉතින් ගිහින් එන්නම්. Good bye..